ප්‍රසිද්ධ වේවා සම්භාහනාගාර මම මේ කතා නොකර හිටියේ දෙයක් තමයි දැන් මේ කතා කරන්නේ බොහෝම අය මගෙන් අහන දෙයක් සමහරු මට ආරාධනාත් කරනවා මම පොඩි කතාවක් කියන්න ඕනේ එක්තරා ඇමතිවරයෙක් දැන් ඇමතිවරයා කවුද කියලා අහන්න එපා එක්තරා ඇමතිවරයෙක් මට කතා කරව ගැමතිවරයෙක්ගේ ලේකම් කෙනෙක් මට කතා කරලා සම්භාහනාගාරයක් ලිංගික සැපයුම සපයන මං කිව්වා මට බෑ ඊට පස්සේ ලේකම්වරයා නැවත අහනවා ඔබතුමා බයයිද ඔව් මම බයයි කාටද බයන්නේ කාටවත් බය වෙන්න බෑ කාටද බය මම බය සබදාමට අයියෝ සබදාමට බය වෙන්න එපා කියලා එන්නේ ඇමතිතුමාගේ ලේකම්තුමා මට කියනවා ඉතින් දැන් ඔය සබදාමෙන් ආපු සුනාමිය එහෙම අපිට නවත්තන්න තිබ්බා නේද සබදාමෙන් යුච්ච විපත් අපිට නවත්තන්න තිබ්බා නේද බෑ සබදාමත් එක්ක යන නියතියක් තමයි ආයුර්වේදය කියන්නේ ආයුර්වේද වාපිස්සෙන් මූල ධර්මත් එක්ක යන සිද්ධාන්තය මම අද කතා කරන්න යන්නේ මේ සම්මානාගාර පිළිබඳව විශේෂයෙන් කියන්න ඕනේ මේ කතා කරන්නේ වේලිච්ච ඉරටු වලට නෙමෙයි වේලිච්ච ඉරටු වේල් ළමයි තියෙන්නේ දුව නමන්න තෙල් ගාලා දුන් අල්ලලා පදම් කරලා නටන්න ඕනේ ඉතින් ඒ තෙල් ගාලා දුන් අල්ලලා පදම් කරලා නැටීමට අපිට ලොකු කාලයක් නැහැ මේ භවයේ අපිට ආයුෂ කෙටි ඒ නිසා අපි වෛද්‍ය වෘත්තිකයන් වශයෙන් අපි වෛද්‍යවරු වශයෙන් අපි සමාජයට රටට සේවයක් සටක් කරමින් අපි විද්‍යමාන වෙන අතරතුර අපිට බලන්න පුළුවන් මේ සම්භාහනාගාරයක් කොහොමද කරන්නේ සම්භාහනාගාරයක් කරන්නේ ඇයි ප්‍රධාන එක ඔවුන්ගේ මූලික අරමුණ ලිංගික සැපයුම සේවාව නොවේ මුදල් සපයා ගැනීමයි දැන් සම්භාහනාගාරයක් ගෙදරක කරන්න බෑනේ එහෙනම් අපි කොහේ හරි තැනක් හොයාගන්න ඕනේ සම්භාහනාගාරයක් කරන්න ඒ කියන්නේ ගෙදරින් පිටතනක් ඒකට අපිට බින්කුලියක් ගෙවන්න වෙනවා එතකොට මේ බින්කුලිය සාමාන්‍ය පොඩි ස්ථානයක් ගන්න බෑ ලොකු ස්ථානයක් ගන්න ඕනේ ඒ ලොකු ස්ථානයට මාසෙකට මම හිතන්නේ ලංකා මුදලින් කීයද ලක්ෂයක් විතර නේද ඔය ලක්ෂයක් විතර අපිට ගෙවන්න සිද්ධ වෙනවා ඔබතුමාලට පැහැදිලි ඇති එතකොට ඒ ලක්ෂයේ මුදල අපි දිගටම ගෙවනවා ඊට අමතරව ඔක නීති විරෝධී වැඩන්නේ මෙන්න මේ වගේ ස්ථානයක් ගන්න ඕනේ ඒ අරගෙන ඉවර වෙලා ඒ ස්ථාන සංවර්ධනය කරලා තීන්ත හරමේ ගාලා පටන් ගන්න ඕනේ තවත් ගාණක් යනවා ඊට පස්සේ බාප්ප පොන්චි අම්මා පොලිසියේ හිටියත් පොලිසිය මහතුරු නීතිය කරන කොටසක් ඉන්නවා ඒ නිසායි අදත් මේ රට රැකිලා තියෙන්නේ ඒ නිසා ඒ පොලිසිය මහතුරුන්ට ඒක වසන් කරවන්න තවත් අල්ලස් ගන්න දෙතුන් දෙනෙක් ඉන්නවා නම් පොලිසිය ඇතුලේ උසාවිය ඇතුලේ එහෙම නැත්නම් ආයුර්වේද බැටලීම් මාංශය ඇතුලේ අපි දන්නා ඉන්නවද දන්නේ නැහැ මම දන්නේ නැහැ එහෙම ඉන්නවා නම් කෙසේ වෙතත් අල්ලස් දෙන්නත් ඕනේ මේ සම්මානගාර කරපු කෙනෙක් එක්ක මම කතා කරපු කතිකාවකදී දැනගත්තේ එතකොට ඒ අවස්ථාවන් ටිකම මගේ අරගත්තාම සම්භාහනය කරන්න එන සම්භාහනය කරලා ලිංගික සැපයුම ලබා දෙන ස්ත්‍රීන්ටත් වෙනම අපි කියවන්න ඕන. එතකොට මොකද්ද දැන් එකතු කරගත්ත සල්ලි? අර හම්පිච්ච සල්ලි ටික ඔක්කොම යවන්න ඕන. කාගෙන්ද සල්ලි හම්බ වෙන්නේ? ඉතාම සීමිත පිරිසකගෙන් පමණයි. ඒ කියන්නේ මේ වගේ ස්ථානයකට එනවද තාත්තා, පුතා, අම්මා, දුව එක එකතු කරගෙන එනවද? නෑ. ඇයි මේ වියදම් කරලා හදපු තැන වෛද්‍යවරයෙකුත් යොදලා ඇයි එතන සැබෑ ආයුර්වේද මධ්‍යස්ථානයක්? සැබෑ දේශීය වෙදකම් මධ්‍යස්ථානයක් පවත්ව ගන්න බැරි සැබෑ විදිහට වෙදකම කරොත් ඔවුන්ට දිනෙන් දින දියුණුව දිලන භාවයේ තිබේ ඊටත් වඩා සෝචනීය මේක මට මතකයි මගේ මිත්‍රයෙක් කිව්වා ඒ ආවල සම්භාහනාගාරයක් කරනවා ඒ සම්භාහනාගාරයෙන් මෙච්චර ආදායමක් ලැබෙනවා ඇයි ඔබතුමා කරන්නේ නැත්තේ ඊට පස්සේ මේ මමතුමා නේද මිනිස්සු කියන ඉවනේ මමතුමා මගේ මිත්‍රව මචං කියන බං කියන යතර මමතුමා කිව්වා හොඳයි මම කිව්වා හොඳමයි අපි අද දවල් කෑමට ඔබතුමාගේ ගෙදර එනවා ඒ ගෙදර එනකොට මට මගේ අතේ අර වගේ මුදල් නම් නැහැ 20-30000 දවසට මට හම්බ වෙන්නේ නැහැ කවුරුරි රෝගියෙක් පින්පිනස යමක් තියලා ගියොත් මම ඒකෙන් යැපීමක් කරනවා එතකොට මට ඔබතුමාගේ ගෙදරට ලොකු බඩු බාණ්ඩ ගේන්න වෙන්නේ නැහැ මට ඒ ඇවිල්ලා දවල් කෑම කාලා ගිය හැකිද ඕ වෙනදත් ඔයා ඇවිල්ලා කාලා බීලා යන්නේ අපේ ගෙදර ඉතින් මොකද්ද ප්‍රශ්නේ ඔබතුමා ඕන වෙලාවක එන්න මං කිව්ව හැබැයි මම අද දවල්ට එන්නේ වෙන යාළුවෙක් එක්ක කවුද යාළුවා මං කිව්ව අර සම්භාහනාගාරයක් කරනවා කිව්වේ දවසට 30000ක් හොයනවා කිව්වේ මගේ ඇත්තටම මේ අහිතවතේ ඒ නිසා මං එතුමත් එක්ක එන්න අප්පෝ අපේ ගෙවල් පැත්ත පලාත එකතු කරගෙන එන්න එපා මේක තමයි යථාර්ථය එතකොට ඔබ දන්නවද ඔබ කරන මේ වෘත්තිය 20ට ඔබ හිතනවා මේක වෘත්තියක් මේක සේවයක් සේවය නැති නොමිලේ කරන්න එපා සම්මානාගාර නෑ සල්ලි හුරක් අණ්ඩනේ කරන්නේ එතකොට සල්ලි ලැබෙන්නේත් නෑ
ඒ වගේම සමාජයේ කීර්තිය ලැබෙන්නෙත් නැහැ. ඒ වගේ කෙනෙකු ගෙදරට ගෙන්නගෙන මේ මගේ දුව, මේ මගේ මේ අක්කා, මේ මගේ නැන්දා, මේ පුංචි අම්මා කියලා අඳුරලා දෙන්න පුළුවන්ද? බෑ. හිත යටින් කියනවා මෙයා සම්භාහනාගාරයට ඇදගෙන යයි මෙයාවත් කියලා. අන්න ඒ නිසා සම්භාහනාගාර කරන ස්ථාන මේ වේලිචිරුට මේක අහන්න ඕනේ නැහැ. වේලිචිරුට මම කතා කරන්නෙත් නැහැ. වේලිචිරුට නෙමෙයි අමුිරුට තියෙනවා මේක පටන් ගන්න බලාපොරොත්තු ඉන්න අය. මේකක් නෙමෙයි පටන් ගන්න ඕනේ. සද්ධිත පිනස සත්සුව පිනස පුළුවන් නම් සම්භාහනාගාර පටන් ගන්න එලි මහනක එයින් ප්‍රතිකාර කරන්න බොහෝ පිරිසකට රිදී. අපි යන්න ඕන ඍෂිවරුන්ගේ මාර්ගේ. අපි වෛද්‍යවරුන් අපි යන්න ඕන ඍෂිවරුන්ගේ මාර්ගේ. ඒකයි අපේ චින්තනය. ඒ නිසා මම මේ පැහැදිලි කරන්න හැදුවේ සම්භාහනාගාරකින් ගොඩ එන්න බෑ. ශෝචනීයම තත්වය සම්භාහනාගාර කරලා තියෙන ගොඩක් අයගේ දුවා දරුවන්ගේ අංග විකලතා, මනෝ බුද්ධිකතා, මනෝ ඌනතා සමග තමයි ඔවුන් ජීවිත ගත කරන්නේ. ඒ නිසා ඔබගේ සිත සංකල්පයක් තියෙනවා නම් මේ වගේ ලිංගික සැපයුම සපයන සම්භාහනාගාරයකින් යමක් හොයන්න පුළුවන් කියලා ඒක ඉතාම විහිළුවක් බව සපත කරන්න තමයි මම මේක කිව්වේ. ඒ විශේෂයෙන් මගේ ශිෂ්‍යව අහගනි. ඒ ශිෂ්‍යයන් හරහා මේ ඉදිරි දැක්මක් එකතු කරගන්න පුළුවන් වෙයි ඔබේ ජීවිතයට.